ඔන්න ඉතින් අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන වෙළඳ පොලේ අපි ගොඩාක් මිලදීලා ගන්න චීස් ස්ලයිසස් චීස් පෙති කිරිපිටි මේස හැඳි 3ක් පාවිච්චි කරලා ගොඩාක් වෙලා යන්න නැතුව ගොඩාක් වැඩ නැතුව හරිම ලේසියෙන් ලාභෙට ගෙදරදීම හරිම ඉක්මනට සෞඛ්‍ය ආරක්ෂිතව හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් වෙලා ගන්න නැතුව අපි බලමු මොනවද උවමනා වෙන්නේ කොහොමද මේ දේවල් එකතු කරලා අපේ චීස් පෙති හදන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. වෙනද වගේම වීඩියෝ එකේ පල්ලෙහා description box එකේ දෙකේම අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය තියෙනවා. මුලින්ම අපි අපේ කිරිපිටි මේස හැඳි 3 අරගෙන ඒකට හොඳින් නටන උණු වතුර කෝප්ප භාගයක් මිලිලීටර් 125ක් අරගෙන චුට්ට මේ විදිහට දදා කැට නැති වෙන්න හොඳට දිය කරගන්න ඕන. ඉතින් ඔයාට මේ කිරිපිටි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරන්නත් පුළුවන්. ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් ඒ කියන්නේ මිලිලීටර් වලින් නම් මිලිලීටර් 125ක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේ දිය කරගත්ත කිරිපිටි එක පෙරාගමු ලිපේ තියන්න පුළුවන් භාජනයකට. මේකට අපි අපේ ලුණු කුඩු තේ හැඳි කාල එකතු කරගන්නවා. ඒ වගේම බටර් තේ හැඳ ඒ වගේම ජෙලටින් ටිකත් එකතු කරගන්නවා. ජෙලටින් ටික මේ වගේ ඉහන්න ඕන වටේට එක තැන දාන්න නැතුව කිරේක වටේටම මේ විදිහට ඉහන්න. ජෙලටින් අපි තේ හැඳි 2ක් ගත්තා. දැන් අපි මේ ටික හොඳට කවලම් කරගන්න ඕන. අපි කිරේක රස්නෙන් තියෙන හන්ද ජෙලටින් බටර් මේ ටිකක් දිය වෙනවා. හොඳටම දිය වෙන්නේ නැහැ. මේ ටිකක් කවලම් කරගෙන අපි මේක ලිපේ තියාගමු. දැන් අපි මේක ලිපේ තියාගෙන ටිකක් උතුරනකම් හොඳට මේ විදිහට හැන්දෙන් කවලම් කර ලිපේ තියාගන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න ගින්දර ටිකක් අඩුවෙන් තියාගන්න. නැත්තම් වැඩි වුණොත් කිරි ටික ඉක්මනට වාෂ්ප වෙලා යයි ගින්දර සැර වැඩි වුණොත්. ඉතින් මේ ජෙලටින් ඒ වගේම බටර් ටික දිය වෙලා චුට්ටක් උතුරනකම් කිරි ටික උතුරනකම් තමයි අපි මේ විදිහට මේක ලිපේ තියාගෙන තියාගන්නේ. දැන් ඔයගලන්ට පේනවා විනාඩි 2-3ක් යද්දි අපේ කිරි ටික උතුරනවා හොඳට. ඒ වගේම ජෙලටින් ටිකත් අපේ හොඳට දිය වෙලා තියෙන්නේ දැන්. මේ වෙලාවට අපි අපේ චීස් ටික එකතු කරගන්නවා. මම සාමාන්‍ය වෙළඳපොලේ ගන්න තියෙන චීස් කෑලි 2ක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එක චීස් කෑල්ලකොත් හොඳටම ප්‍රමාණවත්. හැබැයි අපිට වැඩි චීස් රසක් ගන්න උවමනා නම් චීස් කෑලි 2ක් දාන්න පුළුවන්. මේ චීස් වගේම අපිට පුළුවන් කැමතිම චීස් වර්ගයක් කෝප්ප කාලක් මේකට එකතු කරගන්න. දැන් අපි චීස් ටික බාගෙට දිය වෙලා තියෙන්නේ. හොඳටම මේ ටික එකතු කරගන්න අපි බ්ලෙන්ඩ් එකට දාලා මේක ටිකක් බ්ලෙන්ඩ් කරගමු. දැන් අපි මේක ටික වෙලාවක් බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ආයෙ කලින් අපි ලිපේ තියාගත්ත භාජනයේටම මේ ටික දාලා ටිකක් රත් කරගන්න ඕන. ගොඩාක් වෙලා රත් කරගන්න ඕම නැහැ. මේක දැනටමත් උකු වෙලා හැදිලා තියෙන්නේ. මේක ටිකක් වෙලා රත් කරාම සාමාන්‍ය ගොඩාක් මේක උකු කරගන්න එපා. එහෙම වුණොත් අපිට හොඳට මේක තැටියේ අතුරව ගන්න බැරි වෙනවා. මේක වැක්කිරිලා යන විදිහට උතුරව ගන්න ඕන. මේ විදිහට වටේම තියෙන ටික එකතු කරගන්න. එකතු කරගෙන ඔයගොල්ලෝ මේ බලන්න මෙහෙම හැන්දෙන් ඉරක් ඇන්දාම මැද හිමීට එකතු වෙන ගානට පදම තියාගන්න ඕන. අන්න ඒ පදම වෙද්දී අපිට පුළුවන් මෙන්න මේ වගේ ට්‍රේ එකකට කේක් ට්‍රේ එකකට නැත්නම් පිඟානකට මම මේ 4 කොටු පිඟානක් ගත්තේ කොටු කපා ගන්න ලේසි වෙන්න. මේ වගේ පිඟානකට දාලා හොඳට අතුරව ගන්න පුළුවන්. භාජනයේ තියෙන හැම ඉතුරු ඔක්කොම ටික එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන මේ වගේ ට්‍රේ එක 4 පැත්තට මෙහෙම අපිට පුළුවන් හැම තැනටම හරි සමානව විසිරෙන විදිහට අපේ කිරි මිශ්‍රණය දාගන්න. දැන් අපි මේක 2-3 පාරක් මේ විදිහට ටැප් කරන්න ඕන. ටැප් කරද්දි මේකේ තියෙන වායු බුබුලු ඔක්කොම නැති වෙනවා. ඒ නැති වෙනකම්ම ටැප් කරාට පස්සේ අපිට පුළුවන් මේක ෆ්‍රිජ් එකේ යට කොටසේ විනාඩි 15ක් දාලා තියන්න. සාමාන්‍ය ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ. දැන් මේ විනාඩි 15කට පස්සේ අපේ මිශ්‍රණය හොඳට සෙට් වෙලා තියෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් මේ වටේ එජස් ටික කපලා අයින් කරගන්න. එතකොට අපේ චීස් ස්ලයිසස් වලට හොඳ නිමාවක් හම්බ වෙනවා. මේ වගේ පොඩි දාරයක් කපලා අයින් කරාම හරි. දැන් අපිට මේ කෑල්ල ගලවලා අයින් කරන්න පුළුවන්. මේ කෑලි තිබ්බා කියලා ප්‍රශ්නයකුත් නැහැ. දැන් අපි සමාන විදිහට මාක් කරගෙන මේක අපිට අවශ්‍ය ප්‍රමාණයට පෙති කපා ගන්න පුළුවන්.
මම මේ දාලා තියෙන භාජනයේ විදිහට ට්‍රේ එකේ විදිහට මට මේ විදිහට 6කට තමයි කපා ගන්න වෙන්නේ. දැන් අපිට පුළුවන් හිමීට ස්පැචුලා එකකින් උස්සලා මේ විදිහට හිමීට මේ චීස් පෙත්ත ගලවලා ගන්න. ගලවලා ගදී බොහොම හිමීට පරිස්සමෙන් ගන්න. මොකද ගොඩාක් ඝනකම නැති හන්දා ඉරෙන්න ඉඩ තියෙනවා. මේ බලන්න ඕගොල්ලන් කඩේ ගන්නවා වගේම හරීම තුනියට අපිට චීස් ස්ලයිසස් හදා ගන්න පුළුවන්. මේ විදිහට පරිස්සමට ගලවද්දි ගලවන්න ඕන. හිමීට ළඟින් ළඟ ඇදලා ගන්න ඕන. ඉතින් ඔන්න මේ තියෙන අපි හදාගත්ත චීස් ස්ලයිසස් මේස කිරිපිටි මේස හැඳි 3ක් පාවිච්චි කළා. හරිම ලාභෙට ගෙදරින් හදාගත්තේ. අපි කඩෙන් ගන්නවා වගේ 3 ගුණයකටත් වඩා මිලාඩුවෙන් ගෙදරදිම හදා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි දරුවන්ටත් බය නැතුව දෙන්න පුළුවන්. හරිම සෞඛ්‍ය ආරක්ෂිතයි. ඉතින් හදලා රස බලලා අපිටත් කියලා එවන්න රස. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.